360 degrees YouTube channel එකට ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයාලට කියලා දෙන්නේ රිබන් වලින් කරන්න පුළුවන් ලස්සන මල් හතරක් ගැන. ඇත්තටම මේකේ ඔරිජිනල් ක්ලිප් එකට අපි මල් 8ක් එකතු කළා. එතකොට වීඩියෝ එක ගොඩක් දිග වෙන නිසා අපි මේක ඔයාලට එපිසෝඩ් දෙකකට අරන් එනවා. මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා මේ වගේ ඔයාලා කැමති වර්ණ වලින් සැටින් රිබන්. ඒ වගේම මම ඔයාලට මීට කලිනුත් කියලා දීලා තියෙන විදිහට මේ විදිහට මහ ගන්න පුළුවන් රෙදි කැබැල්ලක් රාමුවකට දාගන්න. ඊට පස්සේ අපිට ටැපස්ට්‍රි දෙකටු අවශ්‍ය වෙනවා. පුරුදු විදිහටම කතුරා සහ මෝස්තර ඇඳ ගන්න අපිට පැන්සලක් අවශ්‍ය වෙනවා. මේ හැම දෙයකටම කලින් අපේ 360 degrees YouTube channel එක දැම්ම subscribe කරන්න. bell icon එකත් click කළොත් අපේ අලුත්ම notifications උත් ඔයාලට ලබා ගන්න පුළුවන්. මුලින්ම අපි මේ විදිහට මල මහ ගන්න ඕන තැන මේ විදිහට දල රූප සටහනක් ඇඳ ගන්නවා. Tamanට අවශ්‍ය කොච්චර ප්‍රති ප්‍රමාණයක්ද ඒ ප්‍රමාණයට අපි මෙහිම දල රූප සටහනක් ඇඳ ගන්නවා. ඒ වගේම ඊළඟට වහන මල් වලටත් ඔයාලට මේ විදිහට සලකුණු දාගන්න පුළුවන්. මේ විදිහට තමයි දැන් රූප සටහන පෙනෙන්නේ. දැන් මුලින්ම දැන් අපි Taman කැමති වර්ණයකින් රිබන් එක දාගෙන මේ විදිහට ඉදිකට උඩට ගන්නවා. ඊට පස්සේ හැම වෙලේම මතක තියාගන්න රිබන් එකේ හොඳ පිට හරව ගන්න. ඊට පස්සේ අපි පෙත්ත ඇඳගත්ත දිග ප්‍රමාණයට මේ විදිහට ඉදිකට නැවතත් එතනින් පහළට යවනවා. මේකට අපි රිබන් වල කියන්නේ කෙලින් මැස්ම එහෙම නැත්නම් ස්ට්‍රේට් ස්ටිච් කියලා. මේක රිබන් වල කරන ලේසිම මෙහුම් ක්‍රමයක්. ඔයාලට මේ මැස්ම කියලා දෙන්න ඕන නිසා මම පළවෙනි පෙති කිහිපය මේ විදිහට ඔයාලට කරලා පෙන්නනවා. ඊටු ටික මම ඉක්මනට කරලා පෙන්නන්නම්. මොකද අපිට තව මල් කිහිපයක්ම මහ ගන්න තියෙන නිසා. දැන් මේ විදිහටත් ඔයාලට මේ මල අවසන් කරන්න පුළුවන්. මේකත් ලස්සනට ඔයාලට මලක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මට හිතුණා මේකට තව චුට්ටක් ලස්සන එකතු කරන්න මේ හිඩස් අතරිනුත් තව පෙත්තක් වෙන වර්ණයකින් මේකට මැච් වෙන වෙන කලර් එකකින් දාන්න. ඔයාලට පුළුවන් Taman කැමති නම් මේ විදිහටත් මසා ගන්න. එතකොට ඔයාලට මේක මල් දෙකක් විදිහට උනත් යූස් කරන්න පුළුවන්. එකක් තනි පෙති වශයෙන් සහ අනිත් එක මේ විදිහට. මෙතනදිත් අපි භාවිතා කරන්නේ ස්ට්‍රේට් ස්ටිච් එහෙම නැත්නම් කෙලින් මැස්මම තමයි. හැම වෙලේම මතක තියාගන්න මහනකොට රිබන් එක හොඳ පැත්ත හරවගෙන මහනවා.
ඔයාලට දැන් මම මේ මලේ පෙත්ත ඉස්සෙල්ල මලේ පෙත්තට වඩා කොටටනේ මහන්නේ. ඔයාලට ඕන නම් ඉස්සෙල්ල මලේ පෙත්ත ගානට උනත් මහන්න පුළුවන්. ඒක තමන් කැමති විදිහට තමන්ගේ ක්‍රියේටිවිටි එක අනුව වෙනස් කරගන්න. අපි මේ මලේ පෙති ටික මහලා ඉවරයි. දැන් අපි මේ මැද්දට ෆ්‍රෙන්ච් නොට් එකක් දාගන්නවා තවත් ලස්සන කරගන්න. ෆ්‍රෙන්ච් නොට් ඇතුළුව රිබන් එම්බ්‍රොයිඩරි වල එන හැම බේසික් දෙයක්ම අපි අපේ රිබන් එම්බ්‍රොයිඩරි බේසික්ස් වීඩියෝ එකේ ඔයාලට පෙන්නලා දීලා තියෙනවා. දැන් අපි දකුණු පැත්තේ දාන ලින්ක් එක ක්ලික් කරලා ඔයාලට මේ වීඩියෝ එකත් බලන්න පුළුවන්. මේ ෆ්‍රෙන්ච් නට්ස් වෙනුවට ඔයාලට බීඩ්ස් උනත් යොදා ගන්න පුළුවන්. අපි දැන් මේ සම්පූර්ණ මලම මහලා ඉවරයි. ඔයාලට පේනවා දැන් කොහොමද වර්ණ දෙකකින් මේ පෙති මසාගෙන තිබෙන්නේ කියලා. අපි වැඩි ලස්සනක් යොදා ගැනීම සඳහා ෆ්‍රෙන්ච් නොට් යොදාගත්තා. ඒ වගේම මේ කොළ සහ නැටි මහ ගන්න විදිහ අපි වෙනම ටියුටෝරියල් එකකින් ඔයාලට ගෙන එන්න. දැන් අපි බලමු දෙවෙනි මල මහන්නේ කොහොමද කියලා. ඒකටත් ඔයාලා කැමති වර්ණයකින් රිබන් එකක් මේ විදිහට දමාගෙන ඉදිකට්ට මෙහිම උඩට ගන්න. හැම වෙලේම මතක තියාගන්න හොඳ පිට හරව ගන්න රිබන් එකේ මේ මැස්ම අපි කියන්නේ twisted stitch. එහෙම නැත්නම් ඇඹරුම් මැස්ම කියලා. දැන් ඔයාලට පේනවා මම මේ රිබන් එක චුට්ටක් අඹරවනවා. එහෙම අඹරවලා රිබන් එක තුලින්ම තමා අපි ඉදිකට්ට යටට යවන්නේ. මේකෙදිත් ඔයාලට අවශ්‍ය නම් ප්‍රතිපමාණය වැඩි කරගන්න පුළුවන්. හැම වෙලේම මතක තියාගන්න රිබන් එක චුට්ටක් අඹරවන්න සහ රිබන් එක තුලින්ම ඉදිකට්ට යටට යවන්න. මම මේ කරන විදිහට ඒ වගේම රිබන් එක යටට ගන්නකොට ගොඩාක් තදින් පහළට අදින්න එපා. එහෙම වුණොත් අර එතන තියෙන චුටි නොට් එකක් ඒක ඔයාලට ඉතුරු වෙන්නේ නැතුව කෙලින්ම යටට යනවා. මම මේ රිබන් එක මතින් ඇඟිල්ල තියන්නේ ඒ විදිහට ඔයාලත් කළොත් අර ඇඹරුම ඔයාලට ආයි මගහැරෙන්නේ නැතුව මේක මහ ගන්න පුළුවන්. දැන් අපි ඉක්මනට කරලා පෙන්නන්නම් ඉතුරු පෙති ටික කොහොමද කරන්න කියලා. මේ මලෙත් ඔයාලට ඕන නම් මේ පාටින් මේ පෙති ප්‍රමාණය විතරක් මහලා නවත්තන්න පුළුවන්. හැබැයි මම කැමති ඒකට වඩා ලස්සනක් යොදා ගන්න තව වර්ණ කිහිපයකින් පෙති එකතු කරන්න. ඒ නිසා මම මේ මල පිරෙන්නම වර්ණ කිහිපයකින් මේ කලර් එකම ෂේඩ් වෙන විදිහට වර්ණ කිහිපයකින් මම පෙති මසා ගන්නවා. ඒකත් මම ඔයාලට ඉක්මනට කරලා පෙන්නන්නම්. ඔයාලගේ වෙලාව ඉතුරු කරන්න ඕන නිසා තමයි මම මේ දේවල් ඉක්මනට කරලා පෙන්නන්නේ. මේ විදිහට ඔයාලට ඔයාලගේ ක්‍රියේටිවිටි එක අනුව මේක වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට ඕන නම් මේක තනි පාටින්ම මේ විදිහට පිරෙන්න මහන්නත් පුළුවන්. ඒක තමන් කැමති විදිහට මහ ගන්න. ඒ වගේම මේ අපි කියලා දෙන මල් යොදාගෙන ඔයාලට කුෂන් කවර්, එතකොට වෝල් හැංගර්ස් වගේ දේවල් මහ ගන්න පුළුවන්. ඒ
ඒ වගේම වෝල් හැංගර් එකක් කරනකොට ඔයාලට ලස්සන මල් බාස්කට් එකක් මේකට මහගන්න පුළුවන් මේ ඔක්කොම මල් ටික යොදාගෙන. මේ මල යොදාගෙන මම කරපු ලස්සන මල් බාස්කට් එක ෆොටෝ එකක් අපි මේ වීඩියෝ එකේ අන්තිමේදී ඔයාලට දාලා තියෙනවා. ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් අපි මේ මලේ පෙති ටික මහගෙන ඉවරයි. ඉස්සෙල්ලා වගේම මම මේකට සිම්පල් නටුවක් සහ කොළ දෙකක් දාගත්තා. දැන් අපිට තියෙන්නේ මේ මලේ මැද කොටස මසා ගන්න. ඒ සඳහාත් ඔයාලට ෆ්‍රෙන්ච් නට් හෝ බීඩ්ස් යොදා ගන්න පුළුවන්. මම නම් වෙන කලර් එකකින් තමයි ෆ්‍රෙන්ච් නට් එක දාන්නේ. ඔයාලා කැමති විදිහට ඒක ඔයාලට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම අපි ඉස්සරහා වීඩියෝ එකකදී ඔයාලට මේ රිබන් වලින් කරන්න පුළුවන් නටු සහ කොළ වෙනම වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු ඉන්නවා. මෙතනදී අපි ඔයාලට නටු සහ කොළ ගැන වැඩි අවධානයක් යොමු කරන්නේ නැත්තේ අපි මේක මල් ගැන කරන වීඩියෝ එකක් නිසා. මේ තියෙන්නේ අපේ දෙවෙනි මලේ අවසන් නිමාව. දැන් අපි බලමු තුන්වෙනි මල මසා ගන්නේ කොහොමද කියලා. මේ සඳහාත් අපිට අර වගේම දල රූප සටහනක් අවශ්‍ය වෙනවා. තමන් කැමති වර්ණයකින් රිබන් එකක් දාගෙන මේ විදිහට දිගට උඩට ගන්න. මේකත් ඇත්තටම ගොඩාක් ලස්සන මලක්. මේ මැස්මට අපි කියන්නේ ලේසි ඩේසි මැස්ම කියලා. මේකට ඔයාලට වර්ණ දෙකක රිබන් යොදාගත්තොත් ගොඩක් ලස්සනට මහගන්න පුළුවන්. මේ විදිහට අපි රිබන් එක උඩට අරගෙන ඊළඟට නැවතත් රිබන් එක ඒ උඩට ගත්ත තැනින්ම ළඟින්ම යටට ගහගන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට පොඩි ලූප් එකක් හැදෙනවා. මේ දැන් මම අහලා තියෙන විදිහට. හැම වෙලේම මතක තියාගන්න රිබන් එකේ හොඳ පිට හරව ගන්න. ඊට පස්සේ වෙන වර්ණයකින් රිබන් එකක් අරගෙන ලූප් එක ඇතුලෙන් මේ විදිහට ඉදිකට්ට උඩට ගන්න. ඊට පස්සේ ලූප් එකට පිටතින් නැවතත් ඉදිකට්ට යටට යවන්න. එතකොට තමා මේ ලූප් එක මේ රෙදි කැබැල්ලට රඳව ගන්න පුළුවන් වෙන්නේ. දැන් මම දෙවෙනි පැත්තත් ඔයාලට කරලා පෙන්නන්නම්. හොඳින් බලා ගන්න. මේක හරිම ලේසි. ඒ වගේම මේක හරිම ලස්සන මැස්මක්. මේ මල හරිම ලස්සනයි මහලා ඉවර වෙනකොට. මේ විදිහට ඉදිකට්ට උඩට ගත්තා. රිබන් එකේ හොඳ පිට හරවගෙන ඒ ගත්ත තැන ළඟින්ම නැවතත් ඉදිකටුව පහළට යවනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට ලූප් එකක් හදාගෙන අනිත් වර්ණයෙන් ඉදිකටුව ලූප් එක ඇතුලෙන් නැවතත් එළියට ගන්නවා. ඊට පස්සේ නැවතත් ඉදිකටුව ලූප් එක පිටතින් පහළට ගසා ගන්න. මේ විදිහට තමා මේ පෙත්ත මහගන්න පුළුවන්. මේ මල් මසා ගන්නදී මොනවා හරි ප්‍රශ්නයක් තිබුණොත් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. අපි මේ හැම දෙයකටම ඔයාලට උත්තර ලබා දෙන්නම්. මම තව එක පෙත්තක් හිමින් කරලා පෙන්නන්නම්. ඔයාලට මේ පෙත්ත හරියටම මහගන්නේ කොහොමද කියලා බලා ගන්න.
මම දැන් ඉක්මනට කරලා පෙන්නනවා ඉතුරු පෙති ටික මහගන්නේ කොහොමද කියලා. මේ මල් ඔයාලට ඔයාලගේ ඇඳුම් ලස්සන කර ගැනීම සඳහා වුණත් මහගන්න පුළුවන්. ඒ වගේම අපි හිතනවා මේ අපි කරන ටියුටෝරියල්ස් ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා කියලා. එහෙම ප්‍රයෝජනවත් වෙනවා කියලා හිතනවා නම් අපිව දැම්ම subscribe කරන්න. එතකොට ඔයාලට අපේ ඉදිරි වීඩියෝස් මග ඇරෙන්නේ නැතුව බලා ගන්න පුළුවන්. ඔයාලට පේන ඇති දැන් මේ මල මසාගෙන යනකොට කොච්චර ලස්සනද කියලා. ඇත්තටම මමත් මේ මලට හරි ආසයි. ඇත්තටම මේ මල් මහනකොට අපිට ගොඩක් හිතටත් හරි සැනසීමක් දැනෙනවා. දැන් අපි අපේ අවසන් පෙත්ත තමයි මේ මහගන්නේ. ඒ වගේම මම කියන්න ඕනේ කලර්ස් මැච් කරගන්නකොට හොඳට ඒ ගැන හිතලා බලලා මැච් කරගන්න. දැන් අපි අපේ පෙති සියල්ල මහසාගෙන අවසానයි. දැන් බලමු කොහොමද මැද කොටස මහගන්නේ කියලා. මේ සඳහා ඔයාලට ෆ්‍රෙන්ච් knot හෝ බීඩ්ස් යොදා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මෙහෙම මැද කොටසක් ඉතුරු නොකර පෙති ටික විතරක් මහගන්න. මේ වගේ හිස්තැන් පුරවා ගැනීම සඳහා අපිට මේ ෆ්‍රෙන්ච් knot ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම ෆ්‍රෙන්ච් knot එක ලොකු වැඩි කරගන්න කොහොමද කියලා මම අපේ පළවෙනි වීඩියෝස් වලදී ඔයාලට කියලා දීලා තියෙනවා. ඔයාලට කැමති නම් ලොකු එක ෆ්‍රෙන්ච් knot එකක් උනත් දාගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ ෆ්‍රෙන්ච් knot කිහිපයක් උනත් දාගන්න පුළුවන්. අපේ මේ නිර්මාණ ගැන ඔයාලට හිතෙන දේවල් ඔයාලට පුළුවන් පල්ලෙහාන් අපිට කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලා මේ මල් මහලා ඒවැ ෆොටෝස් අපිත් එක්ක ෂෙයා කරගන්න කැමති නම් අපේ 360 degrees Facebook fan page එක තියෙනවා. ඒ වගේම 360 degrees Facebook group එක තියෙනවා. ඔයාලට පුළුවන් අපිත් එක්ක ඒවා ෂෙයා කරගන්න. දැන් අපි මේ මල සම්පූර්ණයෙන්ම මහලා ඉවරයි. කලින් වගේම මම මේකට සිම්පල් නටුවක් සහ කොළ දෙකක් දමා ගත්තා. ඊළඟ හතරවෙනි මල සඳහා අපිට අවශ්‍ය වෙනවා අඟල් භාගෙ රිබන් එකක්. අඟල් කාලේ වුණත් කමන්නේ ඔයාලා ළඟ තියෙන කහපාට රිබන්. ඔයාලා කවුරුත් කැමති සන්ෆ්ලවර් එකක් තමයි දැන් අපි මහගන්න හදන්නේ.
අඟල් භාගයේ රිබන් එක ගන්නවා නම් මේකේ පෙති ගොඩක් පිරිලා ගතියක් ඔයාලට දකින්න පුළුවන්. මේ ස්ටිච් එකට අපි කියන්නේ රිබන් ස්ටිච් කියලා. මේකත් අපි රිබන් එක උඩට අරගෙන නැවත පල්ලෙහාට යවන්න ඕනේ රිබන් එක තුලින්ම ඉදිකට ගහලා. මේ තමයි රිබන් වල තියෙන බේසික්ම ස්ටිචස්. කලින් අපි ට්විස්ටඩ් එකෙත් කළේ මේකම තමයි. හැබැයි ඒක ට්විස්ටඩ් රිබන් ස්ටිච්. මේක අපි නිකම්ම රිබන් ස්ටිච් එක. මේකේ අපි ඇඹරීමක් කරන්නේ නැහැ. කෙලින් අරගෙන තමයි ඉදිකට රිබන් එක තුලින් යටට ගසා ගන්න. මේ සන්ෆ්ලවර් එක ගොඩක් ඔයාලට කුෂන් කොට්ට වලට පාවිච්චි කරන්න පුළුවන් වගේම පොඩි බබාලගේ ගවුම් වලට මේ සන්ෆ්ලවර් එක ගොඩක් ලස්සනට තියෙනවා. ඒ වගේම අපේ රිබන් එම්බ්‍රොයිඩරි බේසික්ස් වලදී මම ඔයාලට කියලා දුන්නා මේ මල් මහලා කොහොමද අවසන් කරන්නේ. එතකොට කුෂන් කොට්ට වගේ දේවල් මහගත්තාම කොහොමද ඒවා ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන් විදිහට පිටිපස්සේ රිබන් ටික මහගන්නේ. ඒ හැම දෙයක්ම ඔයාලට අපේ රිබන් එම්බ්‍රොයිඩරි බේසික්ස් වීඩියෝ එක බලලා දැනගන්න පුළුවන්. මේ විදිහට මේකේ පෙති ඔයාලට මහා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා දන්නවා සන්ෆ්ලවර් එක පෙති ගොඩක් තියෙනවා. ඒ නිසා මේකේ පෙති වැඩි වෙන ප්‍රමාණයට ඔයාලට මේ මල ලස්සන කරගන්න පුළුවන්. දැන් මම ඉතුරු පෙති ටික ඉක්මනට ඔයාලට මහලා පෙන්නන්නම්. මේ මල මහගනෙද්දී ඔයාලට පේනවා ඇති මම රවුම් දෙකක් ඇඳගෙන තියෙනවා. පොඩි රවුමක් සහ ලොකු රවුමක්. ඒ වගේ ඔයාලත් ඇඳගෙන මහගත්තොත් මේ පෙති එකම ප්‍රමාණයෙන් ඔයාලට මහගන්න පුළුවන්. මැද රවුම අපි යොදාගෙන තියෙන්නේ සන්ෆ්ලවර් එකේ මැද කොටස මහගන්න. ඒ සඳහා අපිට අවශ්‍ය වෙනවා දුමුරු පාට රිබන්. ඒකට නම් අපිට අඟල් කාලේ රිබන් වගේ යොදා ගන්න පුළුවන්. ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා අපේ නටු සහ කොළ කරන ටියුටෝරියල් එකේදී ඔයාලට මහන නටු සහ කොළ වලට අමතරව රිබන් වලින් සාදා ගන්න කොළත් ඔයාලට කියලා දෙන්න. දැන් අපි අපේ සූර්යකාන්ත මලේ පෙති ටික මහලා අවසానයි. මේ විදිහට තමා ඔයාලට සූර්යකාන්ත මලේ පෙති ටික මහගත්තාම දකින්න පුළුවන් වෙන්නේ. පෙතිවල දිග අඩු වැඩි ඔයාලට කරගන්න පුළුවන්. දැන් අපි බලමු මේකේ මැද කොටස මහගන්න විදිහ. මේ සඳහාත් මම යොදාගන්නේ ෆ්‍රෙන්ච් නොට්ම තමා. හැබැයි ඔයාලා කැමති නම් ඔයාලට පුළුවන් දුමුරු පාට බීඩ්ස් යොදා ගන්න. එහෙමත් නැත්නම් ඔයාලට ෆැබ්‍රික් පේන්ට් වලින් මේකේ මැද කලර් කරගන්න උනත් පුළුවන්. මේ සන්ෆ්ලවර් එක යොදාගෙන මල් බාස්කට් එකක් නිර්මාණය කළොත් ඒකත් ගොඩක් ලස්සනට තියේවි. දැන් අපි මේ මල් 4 කරගෙන අවසానයි.
මේ වීඩියෝ එකට ඇතුළත් කරන්න බැරි වෙච්ච ඉතුරු මල් 4 මීටත් වඩා ගොඩක් ලස්සනයි. ගොඩක් වෙනස් විදිහේ මල් 4ක් තමයි එතන තියෙන්නේ. ඒ වීඩියෝ එකත් අපි ඔයාලට ඉක්මනින්ම ගේන්න බලාපොරොත්තු වෙනවා. දැන් අපි මේ සන්ෆ්ලවර් එක මහගෙන ඉවරයි. ඔයාලට පේනවා ෆ්‍රෙන්ච් නොට් දාගත්තාම කොහොමද තියෙන්නේ කියලා සහ මේ තියෙන්නේ මම යොදාගත්ත කොළ සහ නටු. යාළුවන්ටත් බලා ගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අපිව ලයික් කරන්න, පල්ලෙහාන් කමෙන්ට් කරන්න. අමතක නොකර දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි 360 degrees